මගේ කිසිම ආරක්ෂාවක් නැහැ, කිසිම ආරක්ෂාවක් නැහැ. අපේ ඇඟේ හැප්පිලා වැටිලා බෑග් කැඩිලා කැමරා කුඩු වෙලා ඔක්කොම වෙලත් කිසිම දෙයක් කම්ප්ලේන් එකක් නැහැ. කම්ප්ලේන් නැත්නම් මට කැඳවන්නෙත් නැහැ. ඔන්න ඉතින් ඔක තමයි ඇත්ත වෙලා තියෙන්නේ. ඉතින් ඒකට බය නැහැ, බය නැහැ. මොකද මගේ පින්තූරේ මේක වැටුණ දවසට තමයි මට ඉතින් නිින්දයක් නැහැ. ඉතින් මම බැරිලානේ, මම සතුටුයි. යකෝ මේක පින්තූර වැටුණේගෙන හොඳයිනේ, මුළු ලංකාව දැනගන්න ඕනේ. මම ඒකට බය නැහැ. ඉතින් ඒකයි මම කියන්නේ, ඉතින් අපි ගෞරවාන්විතව මේ රැකියාව කරනවා. ඒ වගේම විශේෂයෙන්ම එක්තරා පුද්ගලයෙක්ගේ නඩුවකට, ඔන්ලයින් ඇක්ට් එකකට තියෙන පළවෙනි නඩුව. ඒ තියෙන්නේ අපි දෙන්නට තමයි තියෙන්නේ මාධ්‍ය විදියක් වශයෙන්. දැන් මම කතා කරන්නේ දැනුයි මාතෘකාවට එන්න හදන්නේ. සීලු ආකාරයේ සටකපටකම් සල්ලාලකම් කරමින් මන්සුදෙන න්‍යායට අනුගත වෙන්න මේ පාදෙට ඇත්ත. උන්ගේ සක්ක බුරුල් වෙනකොට, පචමල්ල ලිහෙනකොට මුන්ට දරා ගන්න බෑ, දරා ගන්න බැරි වෙන නිසා ඒ ඇත්ත විසින් ඝාතනය කරපු ජනමාධ්‍ය වේදින්ගේ ලයිස්තුව තමයි මේක තියෙන්නේ. ඉතින් මේ බලන්න පොඩ්ඩක්, එක්නලි ගොඩලා, එතකොට ලසන්තලා මෙතන ඉන්නවා. මට මේ එතකොට ගැහුවා, ගැහුවා පරටම ගැහුවා, පොද්දල ජයන්තට ගහලා අතපය කඩලා ගෝණීක දාලා පාර දැම්මේ. මේ තිරිසන් ඇති කරේ ඔන්ටේ රෙහිව ලියපු මම තමයි ලිව්වේ. ඒ කාලේ 1999 සටන පත්‍රයේ කතුරු මණ්ඩලයේ මම හිටියා. නපුංසකයන්ගේ මංගලගේ නපුංසක මාධ්‍යවට මාධ්‍ය මාෆියාවට එරෙහිව පෙරවදනක් කියලා අපි ලිව්වා ඒ කාලේ. ඒ කාලේ ලියපු නිසා මගේ බොස් රෝහණ කුමාරට ජීවිතෙන් වන්දි ගෙවන්න සිදුණා. මටත් CID එකට යන්න වුණා. මොකද ඒ කාලේ හිටියා විස්කි මැඩම් කියලා කෙනෙක්. මම විස්කි මැඩම්ට කිව්වේ, මැඩම් වේසී වේසීකෝ පාර බලන්න. මැඩම්ට කිව්වේ, මැඩම් පාර බලන්න. ඉංග්‍රීසියෙන් තමයි දාලා තුනේ වේසී කියලා. හැබැයි කවුරුත් නෙමෙයි මැඩම්ට කිව්වේ අපි. ඉතින් මැඩම්ට කියනකොට තවත් දේවල් කිව්වා. මොකද මැඩම් කියන්නේ මේ රටේ ආපු, කියන්නේ සිංහලයේ වංශගතව ආරම්භ වුණේ කාගෙන්ද? කුවේණිගෙන්නේ. කුවේණිගේ සැමියා විජේනේ. අන්නේ විජේට හිටියා දරුව දෙන්නේ ජීවත්ව සහ දිසාලා කියලා. මේ දරුව දෙන්නා සමාන කරලා මාව CID ගෙනිල්ලා නේද අම්මට සිරි වෙන්න කියලා ප්‍රශ්න කරේ ඒ කාලේ. මොකද ඇගේ මාමා කියලා ගෙනල්ලා ඊට පස්සේ මං කිව්වා කුවේණිව සංවරෙන් පැන්නුවා. අපි වර්තමාන ඒ කාලේ හිටපු කුවේණිවත් අපි පන්නන්න ඕන, පන්නන්න ඕන කියලා ඒ සමාන කරලා කතා කරයි කියලා ලින්ටන් කියලා මහත්තයෙක් හිටියා CID එකේ 1999. මට මතක නැහැ දිනේ හරියට මාව ගිරලා ප්‍රශ්න කරා. හැබැයි ඒගොල්ලෝ නම් හරි හොඳයි. ඒ ප්‍රශ්න කරනකොට කිව්වා, ඔයා මොකද්ද කියන රස්සාව? මම මාධ්‍ය කියන්නේ මම මං කරන්නේ ෆැෂන් එකට. ෆැෂන් PASSION, ෆැෂන් නෙමෙයි, ෆ්‍රෙන් නෙමෙයි, ෆැෂන් එක. මගේ ෆැෂන් එක තමයි මේක. මගේ ජීවිතය සහ කෘතිය කියලා දෙයක් නැහැ. ජීවිතයේ පරාවර්තනය පිළිබිඹුවක් තමයි මගේ ස්ටයිල් එක. මම ස්ටයිල් එක වෙනස් කරගන්නේ නැහැ. එදත් එහෙමයි. එදත් බොහොම, කියන්නේ ජනතාවගේ හඬක් ආරෝපණය කරගෙන තමයි මං මාධ්‍ය කරන්නේ. මට රුපියල් සත වැඩක් නැහැ. සල්ලි හම්බ වෙනවා. දැන් වෘත්තීය වශයෙන් ගෞරවයක් ඇතිව ජීවත් වෙන්න ඕන. ඒ කාලේ මම කරේ මොකද්ද? මම කළේ බිස්නස් කරේ. ඒ කියන්නේ අයිස්ක්‍රීම් වෑන් තිබුණා මගේ. ගෝල්ඩ් ෆේස් එකේ අයිස්ක්‍රීම් වෑන් දාලා මම එනවා ජොලියට. ජොලියට එනවා ඇවිදින්න. ඇවිදින්න ඇවිල්ලා ඔය තියෙනවා සංවාද, තියෙනවා කොළඹ එක්ස්කන්ඩාමේ සංවාදේ මුල් මේක තිබුණේ පෘථුවිකරණය සහ යජමුණියේ නව ස්වරූපය කියලා. ඒකෙදි දීප්ති කුමාර ගුණරත්න මහා ලොකුවට කතා කළා, පුරුෂයෙකුයි පිරිමියෙකුටයි කාන්තාවකටයි පිරිමියෙකුටයි එක වගේ ඉන්න බැයිද කියලා. මං ඒ වෙලාවේ වේදිකාවට නැගලා, ඒ කියන්නේ මං කියන්නේ සොලෝකකින් තමයි ඒක කිව්වේ, මිනිසත් තිරිසනත් අතර ඇති වෙනස සුකරිනු අසාධෝනි අත්තුනු අභිතානිත තන්නේ හිතන්ත පාත් සාධුන්ත තන්නේ පරම දුක් කරන් කියලා. මං කෝ ඔගොල්ලන්ගේ ලැජ්ජා බය කියන සංස්කෘතිය ඇතුලේ කතා කරන් පස්සේ ඒක බලන් හිටපු එරාජ් රවීන්ද්‍ර ප්‍රණාන්දු අම්බන්තර බොරු පිස්තෝල කිව්වේ, ඔබ මාර හතාවන්නේ බං, ඔබ කිව්වේ මෙච්චර මේ පෘථිවිකරණයේ එක්ස්කන්ඩාමක දෙවන්ත කණ්ඩායමක්, ඒගොල්ලන්ගේ පළවෙනි පොත ජනගත කරන වෙලාවේ මහවිලි කේන්ද්‍රයේ ඔම ගේමිල්ලිය කොහොමද කියලා. පුස්තකාල ප්‍රවේශ පුස්තකාලය, මහජන පුස්තකාලය, ගේමිල්ලිය කොහොමද කියලා මට ගහන්න ඇවිල්ලා තර්ජනය කළා. ඊට පස්සේ ලියන්න කියලා මට පළවෙනි ලිපිය දුන්නේ, ලියන්න සටන පත්‍රය ඊටත් දුන්නා. ඊට පස්සේ ඇත්තටම මට මේ ඒකෙන් පස්සේ දුන්නා තව. එතකොට මම ඒ කාලේ 99 කියනකොට, එතකොට දැන් මට කියනවා මාව තන් මාධ්‍යයේ නියලලා යනකොට මගේ ස්ටයිල් එකට සමහරු, ඒ කියන්නේ මගේ නිවුස් එක මුලින්ම යනවනේ. ඉතින් මේ අර ජනමාධ්‍ය ආයතනවල ලොකු තර්ජනයක් කියලා මම හිතනවා. ඒගොල්ලෝ හිතන්නේ නැහැ. ඒගොල්ලෝ කිව්වේ මට, ඒ කියන්නේ ඒගොල්ලන්ට අවීරයක් වෙන්න එපා, ඒගොල්ලන්ගේ ලයිව් කරන්න එපා, මට අන්න එහෙමයි කිව්වේ. මම ලයිව් කරන්නේ නැහැ. මම ඉක්මනටම දානවා, ඉක්මනටම දානවා. මම අලුත් අලුත් තාක්ෂණය මම දන්නේත් නැහැ. අනිත් එක මගේ වීඩියෝස් තියෙනවා අරගලේ 9000.
දැන් මගේ වීඩියෝස් 12500ක් තියෙනවා. වීඩියෝ 12500ක් මේ අවුරුදු දෙක ආමාට. එතකොට මගේ views තියෙනවා දස කෝටි. ඒ කියන්නේ ලක්ෂ 1000කට වඩා තියෙනවා. දස ලක්ෂ 45 ලක්ෂයක් තියෙනවා. ඒ තරම් මගේ බලලා තියෙනවා. මගේ 199450ක් මේ වෙනකොට subscribers ලා තියෙනවා. ඉතින් එහෙමයි. ඉතින් මේ මගේ ෆැෂන් එකනේ, මගේ ස්ටයිල් එකනේ. මම ස්ටයිල් එක නම් කඩා ගන්නෑ. ඉතින් ඒ නිසායි මම කිව්වේ. ඒ වගේම මොනේ දැන් මාධ්‍ය ආයතන වල තියෙනවනේ දැන් ඒගොල්ලෝ තියෙනවා වෙන පොර මානසිකත්වයක්. හඩලට මඩලට ඕන විදිහට අපි වැඩ කරන්නේ නැහැ. මම දැන් ඔන්න කම්ප්ලේන්ට් එකක් දාලා දැන් තව එකක් දාලා CID එකේ. හඩයි මඩයි හඩ දාලා තියෙන්නේ. ගිහිල්ලා මාව දැකලා ටක් ගාලා මාරුණා. ඊට පස්සේ ඒක දැම්මේ මේ මටයි සහ අර තවත් මාත් එකේ වීඩියෝ කරපු එක්කිනුටයි. අද බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් අපි බය නැහැ. දැන් මට තිබුණායි කියලා නඩුවක් අපේ කට වහන්න බෑ. දැන් වෙලා තියෙන්නේ දැන් පත්තර මල්ලිලා උදේට කියනෙවු බන්දුල පත්ම කුමාරගේ පත්තර ස්ටයිල් එකට පරිබාහිරව උන්ට හිතන දේවල් උන්ගේ ජනමාධ්‍ය ආයතනවල උන්ගේ කටු කාලා ඔය කටු සූප්පු කරන චමුවලට අපි කියන්නේ අර ඌ කෑ ගහනවනේ මේ අර පත්තරවල නැති දේවල් කියන්නේ පත්තරවල නැති දේවල් කියන්නේ ඉතින් අපි කියන ඌ බොහොම සන්තෝෂෙන් කියනවා අර දුටු ගැමුණු මහරජ රඟපාපුවෙක්ගේ ගෙදෙට්ට වෙඩි තිබ්බයි කියලා අපි කියනවා බොලෑ ගෙදෙට්ට ගූ ගහපු එක තාම හොයාගෙන නැහැ ඔයා ගන්නව ළඟදීම ඊට පස්සේ තර්ජනය කළයි කියලා එකෙක් කිව්වා ඌ ඒ ඔක්කොම කරන්නේ මොකටද ඌගේ පොලිස් ආරක්ෂාව ගන්න අපි ඒවත් ඔක්කොම හෙලිදරව් කරනවා මාධ්‍ය කියන්නේ මාධ්‍ය පාදල කරන්නේ කියලා පොලිස් ආරක්ෂාව වර්ගන තුප්පයි විදියට හැසිරෙන්න බෑ කියලා අපි කියන්නේ තුප්පයි විදියට හැසිරෙන්න බෑ කියලා මොකද මේ මාධ්‍ය කියන්නේ ගෞරවාන්විත රස්සාවක් මාධ්‍ය වේදියාව අපි වර්ග කරන්න ඕන ලයිසන් එකක් දෙන්න ඕන මම ගන්න නෑ මාත් මොකද ලයිසන් එකක් මොකටද ඕනේ දැන් වාහනයක් ගෙලවනකොට බස් වලට ලයිසන් දෙනවා ඒක නෙමෙයි මේ ඊට පස්සේ ලොරි වලට දෙනවා ට්‍රැක්ටර් වලට වෙනම එතන මෝටර් සයිකල් වලට වෙනම කාර් වලට වෙනම මාධ්‍ය ආයතන වල වර්ග කිරීමක් කරන්න ඕන හැම එකටම මාධ්‍ය ඉදිරි කාඩ් එක දෙන්න අරගයි වර්ග කළා විභාගයක් තියලා ඒ ක්‍රමවේදයක් ඇති කරන්න ඕන මම මාධ්‍ය විදි නෙමෙයිනි විභාගයක් තියන්න ඕන විභාගයක් තියලා වැඩේ කරන්න ඕන මම දැන් තිලින අලහක වුණා මාධ්‍ය උපාධි කරලා ඔක්කොම කරපු කෙනෙක් මම කිසිම දෙයක් කරපු නැති කෙනෙක් මම බිස්නස් කරපු කෙනෙක් එදා ඉඳලම තාමත් කරන්නේ බිස්නස් එකක් මේ දැන් YouTube එකේ මට හොඳ ආදායමක් තියෙනවා ආදායමක් තියෙන නිසා තමයි මෙහෙම ඉන්නේ හැබැයි ඊට වඩා ලොකු ආදායමක් මම හෙව්වා උරු ගන්න ඕනේ නැහැ ඊට පස්සේ ද ස්වාධීන මාධ්‍ය වේදිකා කියලා දෙනවනේ සම්මානය සම්මානයක් දෙනකොට තරු හෝටල් එක දාලා අම්මට සිරි උත්සවයනේ උනාට hina yana නැති නේද ඔයගොල්ලන්ට ස්වාධීනකමක් තියනද එතන ස්වාධීනකමක් තියනද නෑ කිසිම ස්වාධීනකමක් නෑ ඌ ඌ හරිනේ මාධ්‍ය වේදිකා කියන්නේ හුලඟේ ගහගෙන යන පඬරලක් වගේ කිසිම වෘත්තීය භාවයක් නැති උන් තමයි ඉන්නේ ගොඩක් අයට වෘත්තීය සුදුසුකමක් නෑ ඒ නිසා මම කිව්වා වෘත්තීය සුදුසුකම් ලක් කරන්න ඕන කියලා ඉතින් තරු හෝටල් එක මගුලක් කාලා ස්වාධීන මාධ්‍ය වේදිකාට ඕක ඇතුලේ නෑනේ ස්වාධීනත්වයක් ඕක පක්ෂ ભેද වලට බෙදිලා මේ කරන්නේ දැන් අපි බැලුවොත් ජනතාවගේ ඇස් වලට වැහි ගහලා නේද ජාතිවාදී ආගම්වාදී වපුරලා නේද නයා දැම්මේ දෙරණේ දැම්මේ නයා දැම්මේ නැද්ද දෙරණේ නයා දානකොට මම තමයි මගේ Facebook එක හරහා මම ගෙව්වේ නයාව අල්ලන් ආපු තැන ඔන්න පචමල්ල ලියනවා දෙරණේ නයාව අල්ලන් ආපු තැන අපිද කියනවා ඒ වගේ තමයි දැන් මීන්තලෙන් මුවෙක් කරන හදනවා මුවා වරෙන් මුවා එන විදිහත් අපි කියනවා ඉතින් ඒව ප්‍රධාන මාධ්‍ය දාන්න බෑනේ ප්‍රධාන මාධ්‍ය කියන දේ දැන් ඉතින් හැබැයි දැන් බොලට ප්‍රධාන මාධ්‍ය ඊටත් නැහැ දැන් ප්‍රධාන මාධ්‍ය ඉවරයි දැන් තියෙන්නේ YouTube මාධ්‍ය සමාජ මාධ්‍ය ඒකට අපි ගරු කරනවා සමාජ මාධ්‍ය නොතිබුණා නම් ඉවරයි ඒක නිසා තමයි අද වෙනකොට ජනමාධ්‍ය වේදින්ට අත තියන්න බැරි වෙලා තියෙන්නේ නැත්තම් උද්ඝෝෂණය කරනකොට මගේ ඇඟේ ඇවිල්ලා හැප්පුණා එකේ මොකද ඔබේ නමත් මතක නැහැ මට මේ මේ මොකද්ද මන් දන්නේ පොලිසියේ ඉන්න කවුද ගේ නම ආ අජන්ත එක දැන් මාත් එක බොහොම උතර කතා කරනවා අපි කිසිම පළිහිදීමක් කරන්නේ නැහැ අජන්ත පෙරරද මන් දන්නේ මොකද දෙකෙක් ඇවිල්ලා මාව වීසුණා ගිහිල්ලා ඕනකමෙන් ඇවිල්ලා හැපුණා ඉතින් අපි දැම්ම ඔය වැඩක් නැහැ ඉතින් මොකද්ද මොකද්ද තියෙන එකක් මේ මානහිංකම් කියලා එකක් ඕකේ ගිහිල්ලා දැම්ම උන්ගේ ඉතින් ඒව තරු බලන්න මේ කී දෙනෙක් ඉන්නවද කියලා වැඩ කරන සේවකයෝ කී දෙනෙක් ඉන්නවද සේවකයෝ කිසිම ගැනීමක් කරේ නැහැ. ඒ තරම් වැඩක් නැහැ ඉතින් ඒව කතා කරලා. ඉතින් අපිට කිසිම මං කිව්වේ කිසිම ආරක්ෂාවක් නැහැ. කිසිම ආරක්ෂාවක් නැහැ. අපේ ඇඟේ හැප්පිලා වැටිලා බෑග් කැඩිලා කැමරා තුඩු වෙලා ඔක්කොම වෙලත්
කිසිම දෙයක් කම්ප්ලේන් එකක් නැහැ. කම්ප්ලේන් නැත්නම් මට කැඳවන්නෙත් නැහැ. ඔන්න ඉතින් ඔක තමයි ඇත්ත වෙලා තියෙන්නේ. ඉතින් ඒකට බය නැහැ. බය නැහැ. මොකද මගේ පින්තූරේ මේක වැටුණ දවසට තමයි මට ඉතින් නිින්දයක් නැහැ. ඉතින් මම බැරිලානේ. මම සතුටුයි. යකෝ මේක පින්තූර වැටුණ එක ගැන හොඳයිනේ. මුළු ලංකාව දැනගන්න ඕනේ. මම ඒකට බය නැහැ. ඉතින් ඒකයි මම කියන්නේ. ඉතින් අපි ගෞරවාන්විතව මේ රැකියාව කරනවා. ඒ වගේම දැන් බැලුවොත් ජනතා මුදල් මතනේ මේ වරප්‍රසාදල පන්තිය 2,20,00,000 ඉන්නේ. මේ ජාතික සම්පත් තව වුණා වෙනුවෙන් කාබාසිනියා කරනවනේ මේ. ඒ කාබාසිනියා කරන මොහොතේ මොකද ජනමාධ්‍යවේදියාගේ යුතුකම තමයි මොකද්ද මේ? ඒක එලිදරව් කරන එක. සත්‍ය එලිදරව් කරන එක. එහෙම කරනවද? දැන් එහෙම කරන්නේ නැහැ. මාධ්‍යවේදීන්ව බිලිබා ගන්නවා. දැන් මටත් කතා කරා යම්කිසි ආයතනයකින් ඒ හිටපු ජනාධිපති වර්තමාන ජනාධිපති අපේක්ෂකේ රෑ 12ට කතා කරා. යාට සපෝට් එකක් දෙන්න කියලා. ඇයි අපි ඒව දාන්නේ නැති කියලා. මං කිව්වා මට මගේ ෆැෂන් එක තමයි මේක. මම මේක වෙනස් කරන්නේ නැහැ. වෙනස් කරන්නේ නැහැ කියලා. තව අපේ වෙබ්සයිට් තියෙනවා. මං නමම කියන්නම්කෝ. ජනාධිපති බාප්පා මගේ හිතවතෙක්ගේ. ප්‍රෙසිඩන්ට් අංකල්. අපේ මීඩියා සෝෂල් මීඩියා ඒව තියෙනවා. අපගේ හිතවතෙක්ගේ. මගේ නෙමෙයි. හරිද? ඒවට කතා කරලා කිව්වා 130 ගාන ඔෆර් කරන්නම් කියලා. ওই මාධ්‍ය ජංජාලවල තියෙන මිනිස්සු. අපි ඒවා එකක්වත් යූස් කරන්නේ නැහැ. අපි ඔක්කොම යූස් කරන්නේ ජනතාව වෙනුවෙන් තමයි. ජනතාවගේ හඩට ශක්තියක් වින්න තමයි අපි ඒවා යූස් කරන්නේ. ඒ වගේම අපි කියනවා මේ දැන් ඉතින් දැන් පාර්ලිමේන්තුවේ දැන් ලෝකේ රටවල් වලත් මේ මාධ්‍ය මාෆියාව තියෙනවා. මාධ්‍ය මාෆියාව කියන්නේ යම්කිසි ඉලක්ක අරමුණු ඔස්සේ ගමන් කරන මාධ්‍ය භාවිතාව. දැන් ඒක නෙමෙයිද තියෙන්නේ? දැන් බලන්නකෝ එක channel එකක් තියෙනවා සම්පූර්ණයෙන්ම ජනාධිපතිවරණයේදී පස්සේ ජනාධිපති වුණාම එකෙක් ඉන්නවා හිරගෙදර මිනිමරුවකට ගිහිල්ලා හිරගෙදර ඉන්නවා. හිරගෙදර ගිය එකාට සමාව දෙනවයි කියලා පොරොන්දු වෙලා තියෙනවනේ කට්ටිය. ඒ නිසා තමයි යාව උස්සලා ගහන්නේ. දැන් සජිත් ප්‍රේමදාසගේ න්ියුස් වැඩිපුර ගහන්නේ මොකද? කතන්දර කියන්නේ එක පාර්ශවයකට මඩ ගහන්නේ මොකද? මොකද මේ අනුරු කුමාරලට මඩ ගහන්නේ මොකද? අනුරු කුමාර කිව්වා එහෙම නිදාස් කරගන්නේ නැහැ කියලා. ඔකනේ ඇත්ත. ඔක නෙමෙයිද ඇත්ත? ඒ වෙනුවෙන් මේ පාදට මාධ්‍ය කරන්නේ යෙදෙන්නේ. ඉතින් ඒවා යෙදෙනකොට පොඩි නිවුස් එකක් අට වැරදුන ස්ට්‍රිප් ඔෆ් ද ටන් පොඩි දෙයක් වැරදුනා නෙමෙයි. ඒ මාධ්‍ය හදනවා. ඒ මාධ්‍යෙන් හදනවා අවශ්‍ය කරන කොටස් ටික විතරයි දාන්නේ. ඔක තමයි පාදට කම කියන්නේ. ඒ පාදට කම. ඉතින් වෙලාවට උන්ගේ channel විතරක් තිබුණා නම් අම්මට සිරි නේද? අපේ YouTube එක තියෙච්ච නිසා නේද? අපේ Facebook YouTube අතර මේ තරුණ කොටස් ඉන්න නිසා නේද? මෙහෙම හරි තියෙන්නේ. ඒ නිසා ජනතාවගේ ඇස්වලට වැලි ගන්න කාලේ ඉවරයි. ජනතාවගේ ඇස්වලට වැලි ගහපු කාලේ ඉවරයි. දැන් තොපේ මාධ්‍ය කලාව සෙට්ට පෝච්චි. බොලගේ මාධ්‍ය කලාව කියන්නේ බොලගේ අර මාධ්‍ය ඩීඩොක් එක. අර තියෙනවනේ ලෝකේ රටවල් වල ඉන්නවා මාධ්‍ය නිර්මාණය කරන මත නිර්මාණය කරනු. ඒ කියන්නේ නායකයාගේ සියලුම වැරදි අඩුපාඩුකම් ඔක්කොම හදනවා. ඒවා සබන් කැල්ලක් වගේ වොෂ් කරනවා. එහෙම වොෂ් කරන්න බෑ දැන්. දැන් මාධ්‍ය කියන්නේ මාධ්‍ය ආයතන වලට දුන්නාම දැන් සබන් කැල්ලක් විකුණනකොට කොහොමද? ඒක සුවඳායක ගහම සුවපත් වෙනවා. ඒ වගේ අර වැරදි අඩුපාඩුකම් ඔක්කොම ඒවා අඩුපාඩුකම් නෙමෙයි ඒවා හැකියාවන් කියලා. නොහැකියාවන් හැකියාවන් කියන එක තමයි මේ මාධ්‍ය කලාවේ කරන එකම වැරද්ද. ඒ වැරද්ද ආයි කරන්න හම්බ වෙන්නේ නැහැ. දැන් මේ ටර්නින් පොයින්ට් එකක් වෙන්න හදනවා රටේ. අපි ඒකට ඉඩ දෙන්න මගේ මාධ්‍ය කලාව මම කරන්නේ එකම පක්ෂග්‍රාහී තමයි සීරු මාධ්‍යවේදී. මම මේ ටර්නින් පොයින්ට් එක වෙනුවෙන් දෙනී සිටිනවයි කියන එක කියමින් අපි කියනවා අරගලයට ජයව. අරගලේ වෙනුවෙන් තමයි මම හිටියේ. අරගලේ දවසේ තමයි මම මගේ YouTube එක පටන් අරන් තිබුණා. අරගලෙන් තමයි මම ආවේ. අරගලෙන් ඇවිල්ලා දැන් අරගලේ හිටියයි කියලා එනවන එක එක සංවිධාන දැන් එක එක එකතු වෙනවනේ. වඩකටුත් දේශපාලනට එකතු වෙනවනේ. එකතු වෙනකොට කියනවා මගේ වීඩියෝස් 9000ක් තියෙනවා. අරගලේම විතරක් 9000ක් තියෙනවා. මම කියනවා කොයි ඕනම කෙනෙක් කියන නම් එක්ක අපි දාලා තින්නේ. මගේ තියෙනවා දැන් අර නුවන් බෝපකේගේ වීඩියෝ එකක් දැම්මා විනාඩි 30ක. වසන්ත මුදලිගේගේ දැම්මා. නම කිව්වොත් මගේ තියෙනවා ඒ නම දැන් ඔය හිටියයි කියන එකෙක්ගේ. පුළුවන් නම් පෙන්වන්න. ඒ කියන්නේ 9000ක් වීඩියෝ ගත්තායි ගොහම අරගලේ පොල්කටු පොල් ගෑව නම් ඒ අරගලේ දවස්වල පොල්කටු කොච්චරද? පොල්කටු කොච්චරද? නේ පොල්කටු පොඩි දෙකක් දේ වගේ තමයි තින් බොරු කරන්න බෑ. දැන් එක එක සංවිධාන වලට එකතු වෙලා ජනතා මතය ඒ කියන්නේ මහ ජල කඳක් ගලනවා. ඒ ජල කඳ ගලන්න පොඩි කූඤ්ඤ ගෑණි ගහලා
ඒගොල්ලන්ගේ පැත්තර ගන්න හදනවා. සෙල්ලන්නේ අපි මහ ජලකඳ වෙනුවෙන් පෙනී සිටිනවා. අරගලෙන් තොර ජයග්‍රහණයක් නොමැත.